හැමෝම ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. අද මම ඔයගොල්ලන්ට හදලා පෙන්නන්න යන්නේ කලාමාරි ෆෘති කියන ඉතාලි වල කෑමක්. මේක ලංකාවේ අපි කියන්නේ දැල්ලෝ කියලා. මේ අර ලොකු දැල්ලෝ එක අරන් තින්නේ. ඔයාලට තියෙන පොඩි දැල්ල උනත් පාවිච්චි කරන්න පුළුවන් මේකට. අපිට අවශ්‍ය වෙනවා දැල්ලෝ. මම මෙතන අරන් තිනවා ග්‍රෑම් 300ක ප්‍රමාණයක්. කපලා සුද්ධ කරලා ඔයා දන්නවනේ මැද සුද්ධ කරනකොට කළු පාට කෑලි ඔක්කොම අයින් කරලා තියෙන්නේ. මේ විදිහට ක්ලීන් කරලා අරගෙන තියෙන්නේ. මේ විදිහට මේ Tamanට කැමති ප්‍රමාණයක රවුම් කපා ගන්න. හැබැයි වෙන් වෙන්නේ නැති වෙන්න. මම මේ සුද්ධ කරගත්ත ටික තමයි මෙතන තියෙන්නේ. තව අපිට ඕන වෙනවා කිරි. මම මෙතන අරන් තින්නේ කිරි මේස හැඳි 2ක් වගේ. තව අපිට ඕන වෙනවා මේකේ තියෙන්නේ corn flour. corn flour මම හැම වෙලේම දැන් මෙතන මම අරන් තිනවා normal flour එක, plain flour එක. ඒක අපි ගන්න flour එකට සමානව ඒකෙන් half cup එකක් තමයි අපි ගන්න ඕනේ corn flour. ඉතින් මම මේකෙන් full cup එකක් ගත්ත නිසා මම මෙතන half cup අරන් තිනවා corn flour. තව අපිට ඕන වෙනවා රස අනුව salt and pepper. තව අපිට බිත්තරයක් ඕන වෙනවා. බටර් ටිකක් ඕන වෙනවා. මේක හදාගන්න ෆ්‍රයි කරන්න ඔයිල් ඕන වෙනවා. ඒට අමතරව මම සෝස් එක හදාගන්න මෙතන අරගෙන තියෙනවා මයෝනීස් තේ හැඳි 2මාරක්, ගාර්ලික් පොඩි කියුබ් 2ක් අරන් තියෙනවා පොඩි ගෙඩි. තව ලෙමන් අපිට අවශ්‍ය වෙනවා. ඒ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. මේකට අපිට පුළුවන් salt උයි ලුණුයි දාන්න. salt උයි peppers උයි දාන්න පුළුවන්. මොකද ස්පයිසි කරගන්න. ඉතින් බලමු කොහොමද හදන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි මේ කලාමාරි එකට බිත්තරේ කඩලා දාගන්න ඕනේ. ඊට අමතරව මම ගත්ත බටර් ටික දාගන්නවා මේකටම. ලුණු ටික දාගන්න, ගම්බිරිස් ටික දාගන්නවා Tamanට කැමති රස අනුව. ලුණු දානවා. ලුණු ටික දාගන්නවා. තව අපි කිරි ටික මම ගත්ත කිරි ටිකත් මේකටම මික්ස් කරගෙන මේක හොඳට මික්ස් කරගන්න ඕනේ. මේක මික්ස් කරගෙන ඉවරලා මේක විනාඩි 10ක් 15ක් හරි විනාඩි 15කට සමාන කාලයක් මේක පොඩ්ඩක් පැත්තකින් තියාගන්න ඕනේ. මේ ලුණු ගම්බිරිස් ටික මේකට අල්ලන්න. ඊට පස්සේ තමයි අපි fry කරන්නේ. මම ඒ කාලේ අතරතුර මම ඔයගොල්ලන්ට කියා දෙන්නම් සෝස් එක හදලා ගන්න විදිය. මම ඔයගොල්ලන්ට දැන් හදලා පෙන්නන්න යන්නේ මේකට අපි ගන්න සෝස් එක කොහොමද හදාගන්නේ කියලා. මම මෙතන අරන් තිනවා මයෝනීස් තේ හැඳි 3ක් වගේ. මේකට මම මේ ගම්බිරිස් ටිකක් දාගන්නවා. ඒක රස අනුව. Taman කැමති ස්පයිසි එකට නම් ටිකක් වැඩිපුර දාගත්තට කමන්නේ. ඒ වගේම ලුණු ටිකක් දාගන්නවා. මයෝනීස් සමහර මයෝනීස් වල ලුණු තියෙනවා. ඒක බලලා Tamanගේ රස අනුව දාගන්න. මොකද ලුණු නැති මයෝනීස් වලට නම් ලුණු ටිකක් වැඩිපුර ආවට කමක් නැහැ. දැන් අපි ගත්ත ගාර්ලික් එක මේකට වෙන් කරගන්න. මම දාගත්ත එකමාරක් වගේ නැත්තම් ගම්බිරිස් රස ඉස්සරහට එන්න බලනවා. දැන් මේකටම මම අර එවල කිව්ව ලෙමන් පාගේ ලෙමන් හරි දෙහි හරි පාගේ මික්ස් කරගන්න මේකට. දාලා මේක හොඳට මික්ස් කරගන්න.
විනාඩි 15කට 20කට පස්සේ මම දැල්ලෝ එක කලාමාරි එක ෆ්‍රයි කරගන්න මික්ස්චර්නේ හදාගන්න කියලා හදන්නේ. අපිට මම ගත්ත ඉන්ග්‍රීඩියන්ට්ස් දැන් මේකට මම ඉස්සෙල්ලම ප්ලේන් ෆ්ලවර් එක පාම් පිටි එක මික්ස් කරගන්නවා. මේකට දාගන්නවා කෝන් පිටි එකත්. salt තමන්ගේ රස අනුව, pepper, ඊපස්සේ මේක හොඳට මික්ස් කරගන්න. මේකට මේ අපි තියාගත්ත දැල්ලෝ එක මික්ස් කරලා තියාගත්ත දැල්ලෝ එක මික්ස් කරගන්න. මේක අතින් කරගත්තා නම් ගොඩක් ලේසියි අපිට. මෙහෙම මේ අර තියෙන ලික්විඩ් ටික පොඩ්ඩක් පෙරලා මේක ඇතුළට දාගෙන හොඳට මික්ස් කරගන්න. හැම වෙලේම අර ඇතුල් ප්‍රදේශෙත් මේ පාම් පිටි එක තැවරෙන විදිහට මේක මික්ස් කරගන්න. මේ විදිහට මේ විදිහට තමයි දැන් අර මම පාම් පිටි එකේ දාලා තවරලා ගත්ත ටික තියෙන්නේ. මම මේ වගේ එකක් දාගත්තේ එතකොට ලේසි. මොකද පාම් පිටි ගොඩාක් තෙලට දැම්මහම පොඩ්ඩක් පිටි ගතිය වැඩි, අනිත් එක හෙල්ත් එකටත් හොඳ නෑ. ඒක නිසා තමයි මම මෙහෙම දාලා තියෙන්නේ. එතකොට වැඩිපුර තියෙන පිටි ටික මේකට අපිට හැලෙනවා. ඉතින් දැන් මම ලිපට භාජනයක් තියාගෙන ඔයාලට කැමති ෆ්‍රයි පෑන් එකක් තියාගත්ත හැකි. තියාගෙන ඉවරලා මේක රත් කරගෙන තෙල් ටික දාගන්න කියලා යන්නේ. කොහොමත් ෆ්‍රයි කරනකොට තෙල් විසික් වෙන්න බලනවා. හැම වෙලේම ගන්න භාජනයට අඩුවෙන් භාගයක් විතර වෙන ප්‍රමාණයකට තෙල් දාගන්න බලන්න. මොකද මේ ගොඩක්ම මේකේ ඒකයි ගොඩක් සමහර වෙලාවට වතුරෙන් හදනවා මේක. වතුරෙන් හදනකොට පොඩ්ඩක් ෆ්‍රයි කරනකොට මේකේ තෙල් විසික් වෙන්න බලනවා. ඒක නිසා තමයි මම දැම්මේ මිල්ක් එක. මිල්ක් එකට එච්චර ලොකු වට මේ ෆ්‍රයි වෙනකොට විසික් වෙන්නේ නැහැ තෙල් ගතිය. ඉතින් ඉස්සෙල්ලම තෙල් එක හොඳට රත් කරගන්න ඕනේ වැඩි ගින්දරේ. සාමාන්‍ය කෑම් ෆ්‍රයි කරනකොට වගේම ඔයාලා මතක තියාගන්න හැම වෙලේම කොලයක් දාගත්ත එකක් ලෑස්ති කරගන්න. මොකද තෙල් ටික බේරෙන්න පේපර් එකක් දාගන්න මේ තෙල් ටික බේරෙන්න බැදුනහම පස්සේ. ඉතින් දැන් මගේ තෙල් එක රත් වෙලා ඇති. මම මේක හිමින් සැරේ දාගන්න. දානකොට පුළුවන් තරම් මෙන්න මේ විදිහට මෙහෙම මැද මේ ඇලිච්ච ගතිය අයින් වෙන විදිහට පොඩ්ඩක් හදලා ඇතුළට දාන්න බලන්න මේ තෙල් එකට. නැත්තම් එහෙම ඇලෙන්න බලනවා.
ඔයාලට පුළුවන් ඔයගොල්ලන්ට පුළුවන් දෙපැත්ත මාරු කරගන්න බැදීගෙන එනකොට යටි පැත්ත. අනිත් එක මම දාලා තියෙන්නේ මීඩියම් හීට් එකේ. මීඩියම් හීට් එකේ තියාගෙන ෆ්‍රයි කරන්න. මොකද සමහරලාට මේක පිටින් ෆ්‍රයි වෙලා තිබ්බට මැද අමු වෙන්න පුළුවන්. මොකද අර ඝනත්වයෙන් වැඩි දැල්ලෝ නිකන් සාමාන්‍යයෙන් අපි උයලා කනකොට පොඩ්ඩක් රබර් එක වගේනේ. ඒක නිසා ටිකක් තෙලේ පොඩ්ඩක් වෙලා තියෙන්න ඕනේ හොඳට කුක් වෙන්න. මෙතන තියෙන්නේ මම දැන් බැදගත් කලාමාරි පෘති එක දැල්ලෝ ෆ්‍රයි එක මේ විදිහට තමයි බැදගත්තයන් පස්සේ මේ හදාගත්ත සෝස් එක මෙතන තියෙන්නේ මේක දැන් ඔයාලට පේනවා ඇති හරි ක්‍රිස්පි ඒ ගොඩාක්ම කෝන් ෆ්ලාර් දාපු නිසා තමයි ක්‍රිස්පි ගතිය ඇවිල්ලා තියෙන්නේ අනිත් එක තමයි හැම වෙලෙම ෆ්‍රයි කරනකොට අර ඔයගොල්ලන්ට මම කිව්වා වගේ පිටි එකේ දාලා තෙල් එකට දානකොට මේක අර ගොඩාක් වෙලාට දිග ඇරලා දාන්න බලන්න නැත්තම් ඇකිලෙනවා මේ දැන් මගේ මෙතන එකක් තියෙනවා ඇකිලිච්ච මෙන්න මේ විදිහට තමයි එන්නේ නැත්තම් ලස්සනට මේ විදිහට ආනියන් රින් එක වගේ හොඳ ලස්සනට එනවා මේක ගොඩාක් වෙලා තියාගෙන කන්න පුළුවන් කන්න බැරි නෑ නමුත් අර ෆ්‍රයි ගතිය අඩු වෙනවා ඉතින් මේක අර එවලටම කනවා නම් තමයි ගොඩාක්ම රස ක්‍රිස්පි ගතිය තියෙන්නේ ඉතින් ඔයාලත් මේක හදලා බලන්න රෙසිපි එක ඔයාලට මොන හරි මේ රෙසිපි එක ගැන දැනගන්න ඕන නම් මගේ link එක පල්ලෙහාන් කමෙන්ට් කරන්න පුළුවන් මම ඒවට රිප්ලයි කරන්නම්. ඉතින් තවත් දවසක මම ලස්සන වීඩියෝ එකක් අරගෙන හොඳ කෑමක් අරගෙන ඔයාලා කැමති ඔයාලව හම්බෙන්න එන්න.